आयुवन दिनपता विकाशने वन लंकावे प्रथम सहायकम बौद्ध पोत्तिकाशयत् समगिन अदत् ओब हमोन मम रविशुषार मधुवंत प्रथमे नवदानय पुवत् सिरस्थल वेत युद हमुदावे दच दरदा समिदुंट पुदा आशीर्वादे पताई कटुकृंद वालुकारामे दिक्कल गुणानुस्मरणय अनागतेती जात्यांतर धर्मदूत मेहवरट वर्तमाने सामनेर भिक्षुन वहांसे सूदानम कल वेडसटहन बोरलंद रोहले भिक्षु वाट्टुव प्रतिसंस्करणे कोट सित पिरितेन विवृत कल हैटी जपाने तोडाईजी बौद्ध विहारय श्रीलंका युद्ध हमुदावे वार्षिक दज पूजाव महानूर श्री दलदा मालिका परिषदी आदि सिदुकला ए युद्ध हमुदापति लेफ्टिनेंट जनरल विकुम लियनगे महतागे प्रधानत्वेन ඔක්තෝබර් මාස 10 වන දිනටදී ඇති ශ්‍රී ලංකා යුද හමුදාවේ 73 වන සංවත්සරයට සමගාමීවයි දලදා සමිඳුන් උදෙසා යුද හමුදාවේ දජ පූජා කොට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීම සිදු කළේ. युद्धहमुदावे सेनांक रेजिमेंतु सह बलसेनावल्ट अयत् दज महामालुवे सिट आचार पेलपालियकिन मेहदी रैकेन आवा एम दज दलदा समदुन उदिस्ता पूजा केरुने अनतुरुवाई मोरटुव कोरलवेल्ल कटुकुरुंद वालुकाराम महा विहाराधिपतिव वेडसिट अपवत् वीवदाल पूज्यपाद कटुकुरुंदे मैत्री नायक स्वामीन वहन्सेगे तेमस पूर्ण गुणानुस्मरणय पसुगियदा पवत्तुना इट समगामीव संगत दक्षिणावक पवत्तुने श्रीलंका रामण्य महानिकाये महानायक अतिपूज्य मकुलेवे विमल महानायक स्वामीन वहन्सेगे प्रधानत्वेन वालुकाराम विहाराधिपति पूज्यपाद नैहिन्ने अरियज्ञान सह दकुणु कोरियावे तेगु श्रीलंकाराम विहाराधिपति पूज्यपाद कटुवन विजितवंशयन स्वामींद्रयन वहन्सेलागे अनुशासने मत विहारस्थ दायक पिरिसाई गुणानुस्मरण पिंकम संविधान कर तिबुने मलेकोट श्री पुष्पाराम विहाराधिपति बेंतर वललावीट कोरले प्रधान संघ नायक पूज्यपाद मलेकोट नंद नायक स्वामींद्रन वहसेगे सह श्रीलंका रामान्य महानिकाये अनुनायक अतिपूज्य वलेबुड गुणसिरी अनुनायक स्वामींद्रन वहसेगे वेडम विमेन विसी हतर सह विसी पहायन दिदिनदी धर्मदेशनावन देकाक मेहिदी पेवत्तुना ए पूज्यपाद कटुकुरुंदे मैत्री नायक स्वामींद्रन वहसे वित पुण्यानुमोदना करमीन वर्तमान विहाराधिपति ए विनयाचार्य अभी अमेरिका जनपदे पेंसिल्वेनिया विहार बौद्ध विहाराधिपति नैहिन्ये अभिज्ञान हामुवान महंसी कुलतिबेन शक्ति बलय तथागत लोतुरा बुदुरजानन महंसी पहेदिदी कल परिद्दें उत्थानवतो सतिमतो यन बुद्ध वचने मत उन्हांसे कुलतिबेन उत्साह හොඳ සිහිය ඒ වගේම සත්පුරුෂකම නිරන්තරයෙන්ම ඉතාමත් පැහැදිලි මේ විහාරස්ථානයේ දිහා බැලුවාම පස් අපතමානේ කත්වා ධාරයේදී වැටෙන දෙනතු අල්ලන්නේ දතේ තමයි බුදුහාමක ධර්මයට ධර්මයේ කියන්නේ යංගෙති කියන්නේ බුදුබණ අහනවා නා කියවනවා නා දැනගන්නවා නා එයා හතර පාඩේ වැටෙන්නේ නැතුව संसार अलंगी बुधहानक धर्म धर्मी श्रीलंका रामान्य महानिकाय महानायक अतिपूज्य मकुलेवे विमल महानायक स्वामींद्रन वहसेगे प्रधानत्वेन संघकत दक्षिणाव पवत्तुये इकुत विसिहायवनदायि
මොරටුව කොරළවැල්ල කටුකුරුන්ද වාලුකාරාම මහාවිහාරස්ථානයේ වැඩ සිටි අපවත්ී වදාළ පූජ්‍යපාද කඹුරුපිටියේ මුනින්ද වංශ ස්වාමීන්ද්‍රයන් වහන්සේ වෙත පුණ්‍යානුමෝදනා කිරීමද පින්කම පැවැත්වීමේ අරමුණ අතර පැවතියා. සම්භාවනීය මුක්තන් ඇතුළත් කොට ඇති සතුරාපරිපුරෙන්ති සාගරං ජීවන්ති භවතු සබ්බ මංගලං පිරිවෙන් අධ්‍යාපනයේ ලබන සාමණේර භික්ෂූන් වහන්සේලා ඉංග්‍රීසි භාෂාවෙන් ධර්මයේ දේශනා කිරීම සඳහා පුහුණු කිරීමේ වැඩසටහනක් ඊයේ ආරම්භ කළා. ඒ හෝමාගම බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයේදී මෙම පුහුණු වැඩසටහන සැලසුම් කර ක්‍රියාත්මක කරන්නේ පිරිවෙන් අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යාංශය මගින්. මේ යටතේ දිවයිනේ පිරිවෙන් 825ක අධ්‍යාපනය ලබන ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලා සහ සිල් මාතාවන් 75 නමක් තරඟ විභාගයක් මගින් පුහුණු වැඩසටහන සඳහා තෝරා ගන්නවා. මේම වළක්වාගෙන මේ කාර්යයට පමණක් මේ කටයුතු ජාත්‍යන්තරව බුද්ධ දර්ශනය ව්‍යාප්ත කිරීම උදෙසා ඉංග්‍රීසි මාධ්‍යෙන් ධර්මයේ දේශනා කිරීමට හැකි. විචිත්‍ර ධර්මදේශකයන්න් වහන්සේලා බිහි කරලීම මෙහි අරමුණයි. සාමණේර භික්ෂුන් වහන්සේලා සඳහා ක්‍රියාත්මක මෙම පුහුණු වැඩසටහනේ කාල සීමාව මාසයක්. මහාචාර්ය පූජ්‍යපාද ලිනගල සිරිනිවාස, පූජ්‍යපාද වටිනාපහ සෝමානන්ද සහ මහාචාර්ය පූජ්‍යපාද නිලුවේ සුමන වංශ යන ස්වාමින්ද්‍රයන් වහන්සේලා ඊයේ පැවැත් වූ ආරම්භක වැඩසටහන සමගින් එක්ව සිටියා. ලෝකයට දායාද කිරීමේ කාර්ය වෙනුවෙන් ගෞරවනීය වේදිකා ගෞරවනීය අපේ සමිතා යනුව වැලිමඩ බොරලන්ද ප්‍රාදේශීය රෝහලේ අබලන්ව පැවති භික්ෂු වාට්ටුවක් ප්‍රතිසංස්කරණය කිරීමෙන් අනතුරුව ඉක්ුත් දිනක විවෘත කෙරුණා. ඒ බොරලන්ද ප්‍රදේශවාසීන්ගේ දායකත්වයෙන් ප්‍රතිසංස්කරණය කළ වාට්ටුව භික්ෂුන් වහන්සේලාගේ පරිහරණය සඳහා විවෘත කිරීමට සමගාමීව සර්වරාත්‍රික පරිත්‍රාණ ධර්මදේශනයක් සංවිධානය කොට තිබුණා. බර්ලන්ද ශ්‍රී සුගත විජේසිංහ රාමාධිපති උඩරට අමරපුර නිකායේ උඩුකිඳ නුවරඑළිය දෙදිසාවේ ප්‍රධාන අධිකරණ සංඝනායක පූජ්‍යපාද කිරවනාගම ධම්මානන්ද නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ අනුශාසනය මතයි පරිත්‍රාණ ධර්ම දේශනය සංවිධානය කොට තිබුණේ. වංගිය කුඹර සුබද්‍රාරාම විහාරාධිකාරී ශාස්ත්‍රපති පූජ්‍යපාද බඹරපනේ ධම්මාලෝක නායක ස්වාමින්ද්‍රයන් වහන්සේ ඇතුළු සංඝරත්නයද මෙම අවස්ථාව සඳහා වැඩම කර සිටියා. බොරලන්ද ප්‍රාදේශීය රෝහලේ ආරම්භයේ සිට දියුණුව වෙනුවෙන් අනුශාසනා කළ ශ්‍රී ලංකා අමරපුර මහානිකායේ ඌව උඩුකිඳ පාර්ශවයේ මහානායක අපවත්ී වදාළ අතිපූජ්‍ය වංගිය කුඹුරේ කේමානන්ද මහානායක ස්වාමින්ද්‍රයන් වහන්සේට පුණ්‍යානුමෝදනා කිරීමත් සර්වරාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනයේ පැවැත්වීමේ අරමුණු අතර පැවතියා. කොළඹ දසොයිසා කාන්තාරෝහලේ ගර්භණී මවරුන් වෙනුවෙන් අවශ්‍ය ඖෂධ සහ සෞඛ්‍ය උපකරණ පරිත්‍යාග කිරීමේ ජන සත්කාරයක් අද ක්‍රියාත්මක කළා. ඒ බිස්බෙහෙන්නේ ශ්‍රී ලංකා අපි තරුණ එකමුතුවේ දායකත්වයෙන්. ඔස්ට්‍රේලියාවේ බ්‍රිස්බේන්හි වෙසෙන ශ්‍රී ලාංකික තරුණ පිරිසක් එක්ව බ්‍රිස්බේන්හි ශ්‍රී ලංකාවේ අපි සංවිධානය පිහිටුවා ගනිමින් ඒ හරහා මෙරට සමාජ සත්කාරයන් රැසක් ක්‍රියාත්මක කරනවා. එහි එක් අධිරක් ලෙසයි මෙලෙස ද සොයිසා කාන්තාරෝහලේ ගර්භණී මව්වරුන් වෙනුවෙන් වූ සත්කාරය අද ක්‍රියාත්මක කළේ. ඩිලංක අබේසිංහ සුරංග හේරත් යන මිතුරන් ඇතුළු බ්‍රිස්බේන් ශ්‍රී ලංකා අපි සංවිධානය විසින් ද සොයිසා කාන්තාරෝහලට 114ක් වටිනා විශාල ඖෂධ පරිත්‍යාගයක් මේ අවස්ථාවේ කර තිබෙනවා. ඒ සම්බන්ධයෙන් මම එම සංවිධානයට ඉතාමත්ම ස්තුතිවන්ත වෙන අතර ඒ සියලු දෙනාට නිදුක් නිරෝගී දීර්ඝායු ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සම්බන්ධීකරණය කරන ද බුද්දිස්ට් චැනල් නැත්තම් බෞද්ධ නාලිකාවටත් ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා.
මේ කරන පරිත්‍යාගය සම්බන්ධයෙන් එළඹෙන ඔක්තෝබර් මාස පළමු වනදාට යදී තිබෙන ලෝක ළමා දිනයට සමගාමීව විශේෂ වැඩසටහනක් ගාල්ල දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් පැවැත්වීමට සැලසුම් කර තිබෙනවා. එදින බෞද්ධ මාධ්‍ය ජාලය දියත් කරන සිප්නන දයාද ව්‍යාපෘතියේ පළමු අධියරේ අවසාන වැඩසටහන ඇතුළු වැඩසටහන් කිහිපයක් පැවැත්වීමටයි සැලසුම් කර ඇත්තේ. ආදර්ශමත් ළමා දිනයක් සැමරීමේ අරමුණෙන් සිහින දකින අපේ ලොවක් යන තේමාව ඔස්සේ වැඩසටහන සංවිධානය කර තිබෙන්නේ ගාල්ල දිස්ත්‍රික් ලේකම් කාර්යාලය විසින්. වැඩසටහන සඳහා මාධ්‍ය අනුග්‍රහය දක්වන්නේ බෞද්ධ මාධ්‍ය ශාලයයි. එදින සිසුන්ට ශිෂ්‍යත්ව ලබා දීමටද සැලසුම් කර තිබෙනවා. වැඩසටහන් මාලාව පිළිබඳව ගාල්ල දිස්ත්‍රික් ලේකම් ශාන්ත විරසිංහ මහතා මෙලෙස අදහස් පළ කළා. මෙවර ලෝක ළමා දිනය සිනහ දකින අපේ ලොවක් देवा व्याटते अभी दरुदरियन सिनह मुये रेंदेन दरुदरियन अनागत सार्थकवेन मुये सिनह लोकेट दकीन पुलवांग ओन अनागत सार्थकवेन अनागत प्रार्थना कर्मीन गाल डिस्ट्रिक्ट लेखम कार्यालयात बौद्ध माध्यालय माध्यानुग्रहयातिव अक्टोबर पलविंद पेरोल अटाई थियेटर गोल दि गोल शाला वेदी पैतृमटापि सीलु कटितु संविधानिकर अवसन करति बिना ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ සහ ඊට අනුබද්ධිත විහාරස්ථානයන්හි 2022 වර්ෂයේ කටින පින්කම් ඔක්තෝබර් 8 වනදායින් ආරම්භව ඔක්තෝබර් 20 වනදා දක්වා වූ කාලය අතරතුර දිනයන්හිදී පැවැත්වීමට සැලසුම් කර තිබෙනවා. ඒ ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධයා මාධ්‍ය ජාලයේ ගරු සභාපති පූජනීය බොරලන්දේ වජිරඥාන නායක ස්වාමින් වහන්සේගේ අනුශාසනාවෙන් කොළඹ හත ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ කටින පින්කම ඔක්තෝබර් මාස 8 සහ 9 යන දෙදිනදී පැවැත්වීමට නියමිතයි. දෙල්ගොඩ නාරංවල ශ්‍රී සම්බෝධි ගුණරත්න සදහම් සෙවණේ කටින පින්කම ඔක්තෝබර් මාස 11 වන දින පැවැත්වෙන අතර දහවල් දානය සහ කටිනානිසස් ධර්ම දේශුනේ මෙහිදී පැවැත්වෙනවා. හබරකඩ ශ්‍රී සම්බෝධි ත්‍රිපිටක ධර්මායතනයේ කටින පින්කම ඔක්තෝබර් මාස 14 සහ 15 වන දෙදින පැවැත්වීමට නියමිත අතර දහවල් දානය සහ කටිනානිසස් ධර්ම දේශනයේ මෙහිදී පැවැත්වීමට නියමිතයි. ගම්පහ උඩුගම්පල ශ්‍රී සම්බෝධි විවේකාශ්‍රමයේ කටින පින්කම ඔක්තෝබර් මාස 16 වන දින පැවැත්වීමට සැලසුම් කර තිබෙනවා. මේ අතර එංගලන්තයේ ලන්ඩන් නුවර ප්ලාස්ටෝහි ශ්‍රී සම්බෝධි බෞද්ධ භාවනා මධ්‍යස්ථානයේ කටින පුණ්‍යෝත්සවය ඔක්තෝබර් මාස 19 සහ 20 යන දෙදිනදී පැවැත්වීමට නියමිතයි. යාපනය නාග විහාරස්ථානයේ වාර්ෂික කටින පුණ්‍යෝත්සවය නොවැම්බර් මාස 5 සහ 6 යන දෙදින පැවැත්වීමට කටයුතු සූදානම් කර තිබෙනවා. ඓතිහාසික යාපනයේ සේ නාග විහාරස්ථානයේ කටින මහා පුණ්‍යෝත්සවය පැවැත්වීමට කටයුතු සංවිධානය කරලා තියෙනවා. විශේෂයෙන් යාපනයේ ආරක්ෂක සේනා ආඥාපතිතුමන් එවැගේම ත්‍රිවිධ හමුදාවත් පොලිසියත් එවැගේම යාපනයේ දමිළ බෞද්ධ සංගමයත් එකතු වෙන් විශේෂයෙන් අත්ගුණවත් ලංකා වාසී සියලු බෞද්ධ ජනතාවගේ දායකත්වය මත අපි නොවැම්බර් මාසයේ 5-6 දෙදින තුල මෙම කටින මහා පුණ්‍යෝත්සවය පැවැත්වීමට කටයුතු සංවිධානය කරලා තියෙනවා. ඓතිහාසික නාග විහාරස්ථානයේ යාපනයේ ප්‍රදේශයේ අපේ සිංහල බෞද්ධයන් නොමැතිවීමත් එවැගේම ආරක්ෂක අංශවලින් සංවිධානය කිරීමත් නිසා මෙවර කටින මහා පුණ්‍යෝත්සවය අපි සියලුම ලක්වැසියන් එකතු කරගෙන අපි සියලුම ආගමික නායකතුමන්ලා සහ සම්බන්ධ කරගෙන එම වේලාවටම ගෞරවනීය මහා සංඝ රත්නයට දානය පිළිගන්වන අවස්ථාවේදීම එම දානමය කටයුත්ත සියලුම ආගමික නායකතුමන්ලාට එවැගේම නාගමික නායකත්ව සියලුම ආගම් නියෝජනය කරමින් අපි එම අවස්ථාවට සහ සම්බන්ධ කරගෙන තියෙනවා. විශේෂයෙන් අපි බෞද්ධ මාධ්‍ය ජාලයේ වත්මන් ගරු සභාපති ගෞරවනීය රළන්දේ වජිරඥා නායක හාමුදුරන් වහන්සේගේ අවවාද අනුශාසනා පරිදි අපේ අධ්‍යක්ෂක මණ්ඩලයත් මේ අපේ සියලු පින්වත් හැමදෙනාත්ම සහ සම්බන්ධ වෙලා මේ උතුම් කටයුත්තට දායකත්වය සහ සම්බන්ධතාවය දක්වනවා. ඒ වෙනුවෙන් අපි කාරුණිකව ආයාචනා කරනවා, ආරාධනා කරනවා සියලු ලක්වැසි ජනතාවට මේ කටින මහා පුණ්‍යෝත්සවය වෙනුවෙන් විශේෂයෙන් මේ සංහිඳියාව දායකත්වයේ හා සහ සම්බන්ධ වෙලා මේ උතුම් පින්කම් සඳහා කාගේ කාරුණික දායකත්වයේ සහ සම්බන්ධ වීම මේ අවස්ථාව තුල කාරුණිකව සිහිපත් කරනවා. ඒ හැම දෙනාටම මේ පින්කම් දැක බලා ගන්නට
ඉතාමත්ම බුද්ධාලම්බන ප්‍රීතියෙන් ඉෂ්ට සිද්ධ කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. එය සඳහා සියලු ලක්වැසි හැම දෙනාටම ඉතාමත් කාරුණිකව ආරාධනා කර සිටිනවා. මේ මහා කටින මේ පින්කම සඳහා සහසම්බන්ධ වෙලා ඒ කටයුතු පුණ්‍ය කටයුතු වලට දායකත්වය දක්වන ලෙස ජපානයේ තොඩයිජී බෞද්ධ විහාරස්ථානයේ තොරතුරුත් සමගින් දැන් අවධානය විදෙස් පුවත් වෙත. ජපානයේ නාරා නගරයේ පිහිටා ඇති මෙම තොඩයිජී බෞද්ධ විහාරස්ථානය ජපානයේ ඇති ඓතිහාසික විහාරස්ථාන අතරින් එකක් වනවා. वर्षे 1709 දී මෙම විහාරස්ථානය ඉදිකර ඇති අතර ලෝකේ විශාලතම ලෝකඩ සමාධි බුද්ධ ප්‍රතිමා වහන්සේද ස්ථාපිත කොට ඇත්තේ මෙම විහාරස්ථානය තුළයි. බෞද්ධ කෞතුකාගාරයත් මෙම විහාරස්ථානය තුළ පවතින අතර යුනෙස්කෝ ලෝක උරුම අඩවියක් ලෙස මෙම බෞද්ධ විහාරස්ථානය නම් කර තිබෙනවා. ඒත් සමගින් අදර නියමිත සුසන්දේශ පුවත් විකාශය නිමාවට පත්වෙනවා. YouTube සහ සුසන්දේශය Facebook පිටුව ඔස්සේ දිනපතා විකාශනය වන ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ පුවත් විකාශයත් සමගින් ඔබට එක්විය හැකි. ඔබ සැමට සුබ රාත්‍රියක්. සම්මා සම්බුදු සරණයි.